SLD Directors YouTube channel එකේ තවත් වීඩියෝ එකක තමයි අද මේ ඔයගොල්ලෝ එකතුලා ඉන්නේ. ඉතින් මේ වීඩියෝ කතා කරන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති WhatsApp එකේ අලුත්ම අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ තාමත් app එක අප්ඩේට් කරලා නැත්නම් අනිවාර්යෙන් අප්ඩේට් කරගන්න. ඉතින් මේකේ අලුත්ම ෆීචර්ස් සහ එක ඔප්ෂන් වගේ ඇවිල්ලා තියෙනවා. මේ ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් ඉක්මනටම අපි වීඩියෝ එකට යමු. වීඩියෝ ඉවරනකම් බලන්න කියලා කියනවා. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ පහළ තියෙන subscribe button එක click කරලා ඊට පස්සේ bell icon එකේ notification all දාලා තියාගත්තොත් තමයි මේ වගේ වීඩියෝස් අර අපි ඉස්සරහට දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන අපේ social media මේවත් අපි follow කරන්න අමතක කරන්න එපා. පහළ description එකේ තියෙන link එකෙන් අපි Telegram group page join එකත් අමතක කරන්න එපා. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. හරි ඉතින් මුලින්ම අපි app එක open කරමු WhatsApp එක. ඉතින් ඕගොල්ලන්ට මුලින්ම මට පෙන්නන්න ඕන වෙන්නේ මෙන්න මේ අලුත් option එක. මේක ටිකක් කල් වෙනවා ඇවිල්ලා ඒ වුණාට ඔයගොල්ලෝ දැකලත් ඇති මෙන්න මේ ඔයාටම message කරගන්න option එක. ඉතින් ඔයාට පුළුවන් මෙතනම ඕනම දෙයක් දාන්න. ඒව කාටවත් send වෙන්නේ නැහැ. ඔයාටම තමයි send වෙන්නේ. ඒකේ message yourself කියලා ඔයාට වෙන මෙතන වැටලා තියෙනවා. ඉතින් ඔයාට වෙන්නේ මෙන්න මේ විදිහට ඔයාටම message කරගන්න පුළුවන්. මේක ඔයාට වටි සමහරලාට ඔය මොනාරි share කරද්දි link එකක් ඔයාට share කරගන්න ඕන නම් ඒ දේවල් ඔක්කොම මෙතනට share කරගන්න පුළුවන්. ඔයාට අර copy කරගන්න ඕන වෙලාවට එහෙම මෙතනට මොනාරි type කරලා අවශ්‍ය දෙයක් වුණා වගේ desktop එකට ඔයා link කරලා තියෙනවා ඔයාගේ account එක. desktop එකෙන් මේකට ඔයාට දාන්න පුළුවන් මොකක් හරි කැමති ඔයා මොනාරි type කරමු මොනාරි දේවල් ටිකක් තියෙනවා ඒ ටික මේකට දාලා ඊට පස්සේ ඔයාට phone එකෙන් ඇවිල්ලා ඒ ටික ඔයාට copy කරගන්න පුළුවන්. ඉස්සර නම් මේ දේවල් අපි කරේ යාළුවෙක්ට යවනවා එහෙම නැත්නම් කවුරුත් නැති අපි අදපු group එකකට යවලා ඒ විදිහේ තමයි කරගන්නේ. ඒ වුණාට දැන් වෙනකොට මේ විදිහට අපිටම message එක send කරගන්න පුළුවන් හැකියාව මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් ඒක ගොඩක් වටිනවා. ඒ වගේම තමයි මේකේ ඊළඟ අලුත් option එක තමයි දැන් ඔයාලට පේන ඉතින් මෙන්න මෙතන voice තියෙනවා. මේ විදිහට මට voice button එක touch කරගෙන හිටියොත් ඔයාලට පුළුවන් දන්නවා මේ අපිට voice එකක් යවන්න පුළුවන්. ඒ වගේම තමයි අලුත්ම option එක මේක තමයි මෙන්න මේ voice එක උඩ එකපාරට touch කරාම මෙන්න මේ voice button එක උඩ එකපාරට touch කරාම ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ අයිකන් එකක් එනවා. මේක Telegram වල ඉස්සර ඉඳන් ටිකක් කාලෙකින් ඉඳන් තිබිච්ච දෙයක්. ඉතින් මේක WhatsApp එකේ අයත් තීරණය කරලා තිනවා මේකට add කරන්න. ඔයාලට වෙන්නේ දැන් ඔයාලට මෙන්න මේ විදිහට voice වගේම වීඩියෝස් යවන්න පුළුවන්. වීඩියෝ එක යවන්නේ ඔයාලට මෙන්න මේ විදිහට අවශ්‍ය විදිහට allow කරන්න තියෙන permission ටික. මෙන්න මේ වගේ ඔයාලට පුළුවන් මේක උඩ touch කරන් ඉන්න. එතකොට මෙන්න මේ වගේ පොඩි රවුමක් වගේකින් මෙන්න මේ විදිහට මේක රෙකෝඩ් කරගන්නවා බලා ගන්න පුළුවන් වීඩියෝ එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඒක අතහැරියම මේක auto send වෙනවා. ඒ වගේම ආයෙ මේක උඩ touch කරගෙන ඉඳලා අපිට ඕන නම් පුළුවන් මේක lock කරගන්න මේ විදිහට උඩට slide කරලා එහෙම නැත්නම් cancel කරගන්න ඕන නම් side එක තමයි slide කරන්න ඕනේ. ඒ වගේම delete button එක මෙතන තියෙනවා. ඒ වගේම මෙතන pause කරගන්න පුළුවන්. ඒ විදිහට ඉතින් ඔයාලට වෙනවා ඉතින් මෙතනදීම ඔයාලට ඒක play කරලත් බලන්න පුළුවන්. ඔයාලට selfie cam එක නැතුව back cam එක නම් ඕනේ ඉස්සෙල්ලා මේ විදිහට ඔයාලා lock කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මෙන්න මෙතන rear cam එක උඩ select කරගන්න. ඉතින් ඔයාලට වෙන්නේ දැන් මේ විදිහට rear cam එක select වුණා. මේ විදිහට front එකයි back එකයි දෙකම අපිට පාවිච්චි කරන්න පුළුවන් එකම වෙලාවෙ. ඉතින් මේ විදිහට මේක මම send කරනවා ඒකත් ඔයාලට වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඒකත් send වෙනවා. ඉතින් මේක full screen දාගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ වගේ නිකම් මේ ටිකක් ලොකු කරගන්න පුළුවන් මේ රවුම. අන්න ඒ වගේ තමයි. ඉතින් ඔයාලට වෙන්නේ නැති එකම වෙලාවේ වීඩියෝ එකේ ෆ්‍රන්ට් එකයි රියර් එකයි ස්විච් කරගෙන මේ විදිහට වීඩියෝ එක රෙකෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට වෙන්නේ නැති මෙන්න මේ වගේ පොඩි රවුමක තමයි වීඩියෝ එක ඔයාලට send වෙනවා බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහටම තමයි Telegram එකෙත් තිබුණේ. ඉතින් ඔයාලට මේ විදිහට සාමාන්‍ය විදිහට කලින් වගේම voice උත් යවන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ ඔයාලට මෙන්න මේ වගේ මෙන්න මේ voice button එක උඩ එකපාරට touch කරගන්න එක. මෙන්න මේ විදිහට touch කළාම වීඩියෝ එකන එක එනවා වීඩියෝ එකක් ආයක පාරට ටච් කරාම මයික් එකක් වගේ වෙනවා නම් ඕඩියෝ තමයි ඔයාලට සෙන්ඩ් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක උඩ ඊට පස්සේ ටච් කරගෙන තමයි ඉන්න තියෙන්නේ. එතකොට ඔයාලට අවශ්‍ය විදිහට ඕඩියෝ එක යවා ගන්න පුළුවන්. ඔයාලට වීඩියෝ එක ඕන නම් ආයෙත් මෙන්න මේක උඩ මෙන්න මේ මයික් අයිකන් එක උඩ එකපාරට නිකන් එක ටච් එකක් දුන්නායින් පස්සේ මේ වගේ වීඩියෝ අයිකන් එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඒක උඩ ටච් කරගෙන ඉද්දි ඔයාගේ මෙන්න මේ විදිහට වීඩියෝ එක රෙකෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒක අතහැරියම වීඩියෝ එක send වෙනවා. ඉතින් අර message yourself කියන එක හොයාගන්නේ ඔයාලට ගන්න තියෙන මෙන්න මේ විදිහට new chat එකක් ගන්න තැනට ගිහිල්ලා එතනට ගියාම උඩින්ම ඔයාලට පෙන්නේ සමහර විට ගොඩක් දුරට උඩින්ම වෙන්නේ. එහෙම නැත්නම් ඔයා නිකන් මෙතන you කියලා search කරගන්න. එතකොටත් ඔයාලට ඒක පෙන්නයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයා මෙන්න මේකේ මේ audio එකයි video එකයි send කරන අලුත්ම feature එක ඔයාලා use කරන්නේ.
ඒවගේම තමයි අපිට පුළුවන් මේ දැන් කෝල්ස් වලට ගිහිල්ලා ක්‍රියේට් ලින්ක් කියන එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට කෝල් ටයිප් එකට වීඩියෝද වොයිස්ද දෙකෙන් එකක් දීලා අපිට පුළුවන් මේ විදිහට ලින්ක් එකක් ක්‍රියේට් කරගන්න. මෙන්න මේ විදිහට ලින්ක් එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් මේ ලින්ක් එකේ වාසිය තමයි මේ ලින්ක් එක ඔයාලට අදාළ කැමති කෙනෙක්ට ෂෙයා කරලා ඔයාලට පුළුවන් ඒ කෙනාව ඔයාගේ වීඩියෝ කෝල් එකට අරගන්න මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේ වීඩියෝ අයිකන් එකට ටච් කරන් තමයි මෙන්න මේ විදිහට. එතකොට ඔයාගේ මෙන්න මේ වගේ වීඩියෝ කෝල් එකට ඔයාව ජොයින් වෙනවා. ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේ ජොයින් බටන් එක ටච් කරගන්න. ඉතින් දැන් තියෙන්නේ ඔයා විතරයි. ඔයා අර ලින්ක් එක ෂෙයා කරලා ජොයින් වෙන්න. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි මේ වීඩියෝ කතා කරන්න ඕන උනේ. වීඩියෝ හොඳයි කියලා දෙනවා අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒක මේක ඔයගොල්ලෝ නදන්න යාළුවෙක් ඉන්න නම් අනිවාර්යෙන් ඇයට දැනගන්න ෂෙයා කරන්නවත් අමතක කරන්න බෑ. පහළ දෙන subscribe button එක click කරලා ඊට පස්සේ bell icon එකේ notification all දාලා තියාගත්තොත් තමයි මේවගේ වීඩියෝස් වල අපි ඉස්සරහට දාපු ගමන් බලා ගන්න පුළුවන්. මේ වගේ මේ දින අපේ social media මේවත් අපි follow කරන්න අවතක් කරන්න බෑ. පහළ description එකේ තියෙන link එකෙන් අපේ Telegram group page එකටත් අමතක කරන්න එපා. එහෙනම් අදට සමු ගන්නවා ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.